ව්‍යාපාරයක් නිසි ආකාරයෙන් පවත්වාගෙන යන්න ඔබට නීතිමය අවබෝධයක් අත්‍යවශ්‍යයි. ඒ කුඩා හෝ මධ්‍ය පරිමාණ ව්‍යාපාරයක් වෙන්න පුළුවන්, ස්ටාර්ට් අප් එකක් වෙන්න පුළුවන්. නමුත් මේ හැම එකටම නීතිමය පසුබිමක් සහ අවබෝධයක් අවශ්‍යයි. ඉතින් මේ පිළිබඳව තවත් සාකච්ඡා කරන්න අපිත් එක්ක දෙක තුලන දිනිෂ්ක සහ සරණී. ඉතින් මුලින්ම කතා කරන දිනිෂ්කත් සමග අපි කතා කරලා බලමු බිස්නස් එකක් ලියාපදිංචි කිරීම. ඒ කියන්නේ රෙජිස්ට්‍රේෂන් එක. මේක ඇයි අපි කරන්නේ? පළවෙනිම දේ තමයි අපි ව්‍යාපාරයක් කරන ව්‍යවසායකයෙක්ට එයාගේ හඳුනා ගැනීම කොහොමද කරන්නේ ව්‍යාපාරයක් හැටියට. මොකද එයා පුද්ගලයෙක් හැටියට මට නමක් තියෙනවා. අපි හැමෝටම අපේ අනන්‍යතාවය එක්කු ජාතික හඳුනුම්පතෙන් අපි කියනවා මෙයාගේ නම මේකයි කියලා. ව්‍යාපාරයක් හැටියට ව්‍යවසායකයෙක් ඉදිරියට යනකොට වෙනත් ව්‍යාපාරවලින් හඳුනා ගැනීම, වෙනස් කොට හඳුනා ගැනීම අවශ්‍යතාවයක් මතුවෙනවා. මේ සඳහා සෑම ව්‍යාපාරයක්ම තමන්ගේ නමින් නොවන විට ව්‍යාපදිංචි කිරීමක් අනිවාර්යයි. ඒකට නීතිමය රාමුවකුත් නීතිය විසින් යොදලා තියෙනවා. එහෙනම් අපි දැන් ව්‍යාපාරයක් ගත්තොත් මේක ලියාපදිංචි කිරීම. ඒ කියන්නේ අපි කියන්නේ රෙජිස්ට්‍රේෂන් කියලා. මේකේ රෙජිස්ට්‍රේෂන් එක කරන විදිහ අනුව ව්‍යාපාර වර්ග තියෙනවා. මේ මොනවද? ප්‍රධාන වශයෙන්ම ලංකාවේ ඔබ ව්‍යවසායකයෙක් නම් මුලින්ම හිතන්න ඕන ඔබගේ අවශ්‍යතාවය කොහොමද කියන එක. තමන්ගේ අවශ්‍යතාවය අනුව තමන් තීරණය කරන්න ඕන තමන්ට ගැළපෙන ව්‍යාපාර ස්වභාවය. මොකද ප්‍රධාන වශයෙන් ලංකාවේ ව්‍යාපාර ස්වභාව තුනක් තියෙනවා. පළවෙනි ව්‍යාපාර ස්වභාවය තමයි තනි පුද්ගල ව්‍යාපාර. දෙවන ස්වභාවය තමයි හවුල් ව්‍යාපාර. තුන්වන ව්‍යාපාර ස්වභාවය තමයි සමාගම් ස්වභාවය. දැන් මේ නම් වලින්ම ඔබට තේරෙනවා ඇති තනි පුද්ගල ව්‍යාපාරයක් කිව්වහම එක් පුද්ගලයෙක් තමයි එම ව්‍යාපාරයේ සිටින්නේ. සහ හවුල් ව්‍යාපාරයක් කිව්වොත් ඒ පුද්ගලයෙක්ගෙන් වැඩි දෙදෙනෙක් හෝ 20ක් දක්වා වූ පිරිසක් එකතු වෙලා කරන ව්‍යාපාර ස්වභාවය හවුල් ව්‍යාපාර ස්වභාවයක් හැටියට සැලකනවා. තුන්වන ව්‍යාපාර ස්වභාවය තමයි සමාගමක් හැටියට. ඒ සමාගමේ ස්වරූපය අනුව ලියාපදිංචි කිරීමේ රාමුවක් තියෙනවා, නීතිමය රාමුවක් තියෙනවා. සමාගමක් කියන්නේ වෙනම පුද්ගලයෙක් හා සමානයි. මම මුලදී කිව්වා අපි අනන්‍යතාවය අවශ්‍යයි කියලා. එතනදී මම අදහස් කළා මට ජාතික හැඳුනුම්පතක් තිබෙනවා. ඒ මගේ ජාතික හැඳුනුම්පත අනුව මම තේරුම් ගන්නවා මම කවුද කියලා. එතකොට සමාගමක් නොවන අවස්ථාවලදී කියන්නේ ඒක පුද්ගල ව්‍යාපාරයක් හෝ හවුල් ව්‍යාපාරයක් අවස්ථාවලදී මේ එහි සිටින පුද්ගලයන්ගේ නමින් තොරව වෙනක නමකින් පාවිච්චි කරන අවස්ථාවකදී ඒ නාම ලියාපදිංචි කිරීමක් කළ යුතුයි. සහ මේ ස්වරූපයේ වෙනසක් ඇති වෙනවා ඒක පුද්ගල සහ හවුල් ව්‍යාපාර කියන එක ඛණ්ඩයකටත් සමාගම් කියන එක තව ඛණ්ඩයකට. මොකද අපි අනන්‍යතාවයේ තිබුණාට සමාගමකට විතරයි ඍෂි හම්බෙන්නේ නෛතික පුද්ගල භාවය. ඒක තමයි සුවිශේෂීම අංගය. ඒ කියන්නේ නෛතික පුද්ගල භාවය කියලා අදහස් කරන්නේ එයාට වෙනම නීති ඉදිරියේ පෙනී සිටින්න නීතියට එයාට විරුද්ධව නඩු පැවරීමටත් හැකියාවක් තිබෙනවා. ප්‍රධාන වශයෙන් මම කියපු තනි පුද්ගල සහ හවුල් ව්‍යාපාර එක ඛණ්ඩයකටත් අපි යොමු කරන අතරතුර නෛතික පුද්ගල භාවයක් තිබෙන ආයතනයක් හැටියට සමාගමක් හඳුන්වන්න පුළුවන්. ඔව් අපි දැන් ව්‍යාපාර ස්වභාවයන් හැඳින්නුවා. ඉතින් අපි පළවෙනිම කතා කරේ සෝල් ප්‍රොප්‍රයිටර්ෂිප්. ඒ කියන්නේ තනි පුද්ගල ව්‍යාපාරය. ඒකට ආවෙනිකව ලියාපදිංචි ක්‍රමවේදයක් තියෙනවාද? ඒ මොකක්ද? තනි පුද්ගල ව්‍යාපාරයක් අදාළ පුද්ගලයෙක් මම තනියම තීරණය කරනවා මගේ ව්‍යාපාර අදහස මේකයි කියලා. මම අදාළ ප්‍රාදේශ සභාවට ගිහිල්ලා ඇප්ලිකේෂන් එකක් ගන්නවා. ඊට මම ගෙනාවා ඒ ඇප්ලිකේෂන් එකේ ස්වභාවය. ඉතින් මේක ගත්තාම මට පේනවා ඇති සමාගමේ ඒකේ ව්‍යාපාරයේ නම මොකක්ද කියලා. ඒ කියන්නේ අපි මෙතනදී තම පුද්ගලයා ඒ ව්‍යාපාරයට අනන්‍යතාවයක් දෙනවා. ඒ අනන්‍යතාවය දීලා ඒ ව්‍යාපාර ස්වභාවය තීරණය කරලා ව්‍යාපාර ස්ථානයේ තීරණය කරලා මේ අදාළ ලියවිල්ල ඒ කියන්නේ මේ ඉල්ලුම් පත්‍රය පුරවන්න ඕන. මේ ඉල්ලුම් පත්‍රයත් එක්ක අදාළ තනිපුද්ගල ව්‍යාපාරයේ අයිතිකාරු ග්‍රාම සේවක අදාළ ව්‍යාපාර ස්ථානයේ පවත්වාගෙන ප්‍රදේශීය ග්‍රාම සේවකගේ ඒ ග්‍රාම සේවා වාර්තාවත් සමග අදාළ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට ගිහිල්ලා එහි ප්‍රාදේශීය ලේකම්වරයාගෙන් අත්සන් ලබාගෙන පළාතේ ලියාපදිංචි කරනවා නාම ලියාපදිංචි කිරීමේ ආයතනය. දැන් මෙහිදී වැදගත් දෙයක් තමයි තනි පුද්ගල ව්‍යාපාර සහ හවුල් ව්‍යාපාර අතර මේ අදාළ ස්ථානය පිළිබඳව. දැන් මම මෙම ස්ථානයේ ව්‍යාපාර කටයුතු කරනවා කියලා කියන්න
යම් ලියවිලක් ඉදිරිපත් කරන්න. ගොඩක් වෙලාවට ඔප්පුවක් මගේ අයිති ඔප්පුව මගේ ව්‍යාපාරය පවත්වාගෙන මෙම ඔප්පු මේ ස්ථානය කියලා කියන්න අවශ්‍යයි. එතකොට ඒ වගේ ලියවිලි සමග තමයි මේ ඇප්ලිකේෂන් එක. එහෙම නැත්නම් ඉල්ලුම් පත්‍රය යොමු කරන්න ඕන. සහ සමහර ස්වභාවයෙන් වෙනස් වෙච්ච ස්වභාව ව්‍යාපාර තියෙනවා. විශේෂයෙන්ම ගත්තොත් කුඩා ළමයින්ගේ තියෙන පෙර පාසල් වගේ තියෙනවා. එහෙම නැත්නම් සුවඳ විලවුන් වගේ දේවල් කරනවා නම්, එහෙම නැත්නම් නේවාසික ස්ථාන පවත්වාගෙන යනවා නම්, ඒ ස්වභාවයේ අනුවත් යම් යම් නීත්‍යානුකූල ආයතන වලින් අවසර ලබා ගැනීම සමග තමයි මේම ඉල්ලුම් පත්‍රය යොමු කරන්නේ. ඒ ඉල්ලුම් පත්‍රය යොමු කරාට පස්සේ අදාළ පළාත තුළ තමන්ගේ තමන් ඉල්ලුම් කරන නම තියෙනවනේ. ඒ නමට ගැළපෙන විදිහේ නමක් තීරණය කරලා ඒ අයිඩෙන්ටිටි එක නැත්නම් අනන්‍යතාවය දෙනවා. දැන් මෙහිදී තවත් වැදගත් දෙයක් තියෙනවා. ඒ අනන්‍යතාවය ලබා දුන්නට අර මම කලින් කිව්ව විදිහට නෛතික පුද්ගලභාවයක් හිමි වෙන්නේ නැහැ. එතකොට මෙම තනි පුද්ගල ව්‍යාපාරයේ අයිතිකරු හැම වෙලේම වගකීමට බැඳෙනවා සම්පූර්ණ වශයෙන්. මොකද මේ ව්‍යාපාරයේ වගකීම අසීමිත වෙෂ හිමිකරු භුක්ති විඳින්න සිද්ධ වෙනවා. ඒ වගේමයි ලාභයත් තමන්ට සම්පූර්ණම භුක්ති විඳින්න ලැබෙනවා. ඔදිනිෂ්ක දැන් අපි තව එක් ව්‍යාපාර වර්ගයක් ගැන කතා කරා. ඒ තමයි හවුල් ව්‍යාපාර කියන්නේ පාර්ට්නර්ෂිප්. එතකොට මේක රෙජිස්ට්‍රේෂන් එක කොහොමද වෙන්නේ? හවුල් ව්‍යාපාරයක ස්වභාවය තමයි හවුල්කරුවන් දෙදෙනෙක් හෝ 20ක් දක්වා වූ පිරිසක් එකට එකතු වෙලා තීරණය කරනවා අපේ මේ ව්‍යාපාර කටයුතු සඳහා අපි එක් පුද්ගලයන් මේ විදිහට දායක වෙනවා. අපි හිතමු හවුල්කරුවන් තුන්දෙනෙක් ගමු ABC කියලා. ඒත් ඒ කෙනා හවුල්කරුවෝ තීරණය කරනවා අපි මම මෙච්චර මුදලක් ආයෝජනය කරනවා ව්‍යාපාරයට. B කියන පාර්ශ්වය තීරණය කරනවා මට මුදල් නැහැ. නමුත් මම මගේ ශ්‍රමයේ දායකත්වය දෙනවා. තුන්වෙනි පාර්ශ්වය තීරණය කරනවා C පාර්ශ්වය තීරණය කරනවා මම මුදලුත් නැහැ මට දායක වෙන්නත් බෑ නමුත් ඊටමත් තියෙනවා. මම ඊටම දෙනවා ව්‍යාපාරයට. ව්‍යාපාර කටයුතු කරගෙන යනවා. එතකොට මේ හවුල් ව්‍යාපාර ස්වභාවයේ වැදගත්කම තමයි මේ හවුල්කරුවන් හවුල් ගිවිසුමක් මත එකඟ වෙනවා කොහොමද තම තමන්ගේ අයිතිවාසිකම් සහ හිමිකම් වගකීම් බෙදාගන්නේ කියලා. මේක හරි වැදගත්. ලංකාවේ නීති අනුව රුපියල් 1000කට වඩා වැඩි අගයකින් යුතු ව්‍යාපාරයක් බිස්නස් එකක් කරනවා නම් ඒ ලිඛිත වෙන්න ඕන. 1000ට අඩු නම් ලිඛිත වෙන්න අවශ්‍ය නැහැ. නමුත් ස්වභාවයෙන් ගත්තොත් රුපියල් 1000ට වඩා මේ ව්‍යාපාරයක්ම වැඩි. එනවා ලිඛිත හවුල් ගිවිසුමක් තිබීම අනිවාර්ය වෙනවා. දැන් මේ හවුල් ගිවිසුමත් එක්ක අර පෙර කීප විදිහේ ව්‍යාපාර ස්වභාවයක් තමයි හිමි වෙන්නේ. ඒ කියන්නේ නෛතික පුද්ගලභාවය නැත්තම් නීති ඉදිරියේ වෙනම පුද්ගලයෙක් හැටියට හවුල් ව්‍යාපාරය හඳුනාගන්නේ නැහැ. නමුත් හවුල් ව්‍යාපාරයේ නමක් හැටියට අයිඩෙන්ටිටියක් හැටියට ව්‍යාපාරය ලියාපදිංචි කරන්න පුළුවන්. එයත් අදාළ පළාතේ ප්‍රාදේශීය කාර්යාලවල පෙර කිව් පරිදිම මම ගෙනාවා ඒ ඇප්ලිකේෂන් එක. මේ ඇප්ලිකේෂන් එක බැලුවොත් ඔයාලට තේරෙනවා ඇති ව්‍යාපාර නාමය තියෙනවා. ඒක පුද්ගල ව්‍යාපාරෙත් ව්‍යාපාර නාමය තියෙනවා. ව්‍යාපාර ස්වභාවය තියෙනවා. ලිපිනේ තියෙනවා. මේ සියල්ල එක හා සමාන තොරතුරු තමයි තියෙන්නේ. නමුත් මෙතන හවුල් කරුවන් කියනවා. මෙතන තිබ්බ එක පුද්ගලයෙක් කියනවා. දැන් මෙතන හවුල් කරුවන් ඔක්කොම අත්සන් කරලා අදාළ ග්‍රාම සේවා සහතික සමග අර කිව් ක්‍රමවේදය සමග අපිට එකතු කරන තවත් නෛතික ලියවිල්ල. ඒ තමයි හවුල් ගිවිසුම. මේ හවුල් ගිවිසුමත් එක්ක අපිට යන්න පුළුවන් අදාළ පළාතේ නාම ලියාපදිංචි කිරීමේ ඒකකයට ආයතනයට ගිහිල්ලා අපේ නාමය ලියාපදිංචි කරලා අපි කියනවා මේ අය තමයි හවුල් කරුවන් හැටියට මේ ව්‍යාපාරේ ඉන්නේ කියලා. දැන් මේ තවත් මම පැහැදිලි කිරීමක් කරන්න අවශ්‍යයි. මේ ඒක පුද්ගල ව්‍යාපාර සහ හවුල් ව්‍යාපාර අතර අනන්‍යතාවයේ එක ස්වභාවයක් තමයි බැංකු ගිණුම් විවෘත කරන්න. දැන් ව්‍යාපාරයකට ව්‍යවසායකයෙක් ඔබ තීරණය කරනවා නම් මම කොහොමද ව්‍යාපාර ලෝකෙට යන්නේ කියලා ඔබට අවශ්‍යයි ගනුදෙනු කරන්න. ඒ ගනුදෙනු කරනකොට ගිණුමක් තිබෙන්න ඕන. ඒ ගිණුමට තමයි මුදල් තැන්පත් වෙන්නේ. ඒ අනන්‍යතාවයේ මේ හවුල් ව්‍යාපාරවලට ඒක පුද්ගල ව්‍යාපාරවලට ලැබෙන අතරතුර මම නැවතත් කියන එක කාරණාව තමයි නෛතික පුද්ගලභාවයේ හැර අනිත් ස්වභාවයන් මේකට තියෙනවා කියන කාරණාව.
දැන් අපි මේ කතා කරපු ව්‍යාපාර ස්වභාවයන්ට වඩා ටිකක් සංකීර්ණ ව්‍යාපාර වර්ගයක් වන්නේ සීමා සහිත පුද්ගලික සමාගම් නැත්නම් ප්‍රයිවට් ලිමිටඩ් කියන කැටගරි එක. මේකේ රෙජිස්ට්‍රේෂන් එක හෝ ලියාපදිංචි කිරීම කොහොමද අනික් ව්‍යාපාර වර්ග වලට වඩා වෙනස් වෙන්නේ? විදුෂි මේක හරි වැදගත් මාතෘකාවක්. සමාගම් කිව්වහම ලංකාවේ තියෙන සමාගම් වර්ග බොහොමයක්. පොදු සමාගම්, ඇපෙන් සීමා සහිත සමාගම්, පෞද්ගලික සමාගම්. ඔබ ව්‍යාපාරිකයෙක් හැටියට ඔබ තීරණය කරනවා නම් ලාභ ලැබීමේ අරමුණේ ව්‍යාපාර කටයුත්තක් සිදු කරන්න, ඒ ලාභ ලැබීමේ අරමුණට යන්නේ ගැළපෙන ව්‍යාපාර ස්වභාවය තමයි පෞද්ගලික සමාගම කියන්නේ. මේ ස්වරූපය තමයි හවුල්කරුවන් එහෙම නැත්නම් කොටස්කරුවන්. දැන් අපි හවුල් ව්‍යාපාරය කියන්නේ හවුල්කරුවන් කියලා. නමුත් සමාගම අපි කියන කොටස්කරුවන් කියලා. ඒ කියන්නේ කොටසක් තමයි ඒ සමාගමේ අයිතිය තියෙන්නේ කියන්නේ. සමාගමක් කියලා දැන් මම ව්‍යාපාරයක හිමිකරුවෙක් කියලා කියනකොට මම කොහොමද කියන්නේ මම අයිතිකරුවෙක් කියලා? මට මේ සමාගමේ කොච්චර කොටස් ප්‍රමාණයක් තිබෙනවද ඒ ප්‍රමාණයට මම සමාගමේ අයිතිකරුවෙක් වෙනවා. එතකොට අපි කොටස්කාරීත්වයේ මත පදනම් වෙච්ච ව්‍යාපාර ස්වභාවයක් තමයි සමාගමක තියෙන්නේ. නමුත් මේ පෞද්ගලික කියන නම තියෙන එක ස්වභාවයක් තියෙන හේතුවක් තියෙනවා. ඒ තමයි මේ පෞද්ගලික සමාගමක කොටස්කරුවන් සිටිය හැකි උපරිමයක් ලෙස 50ක්. කොටස්කරුවන් 50ක් දක්වා පමණ යන්න පුළුවන්. 50ට වඩා වැඩි වෙනවා නම් පොදු සමාගමක් එහෙම නැත්නම් ඔබ දන්නවා ඇති කොළඹ කොටස් වෙළඳ පොළ තුල ව්‍යාප්ත වෙන සමාගම් මේවා මොකද එහි කොටස්කරුවන් 50ට වැඩි. නමුත් ඔබ ව්‍යවසායකයෙක් හැටියට කටයුතු කරනවා ඔබට ගැළපෙන ස්වභාවය තමයි පෞද්ගලික සමාගම් ස්වභාවය. එහි විශේෂත්වය තමයි ඔබගේ වගකීම සීමා සහිතයි. මොකද වගකීම සීමා සහිතයි. වගකීම සීමා සහිතයි කියන්නේ තුන්වන පාර්ශවයක් විසින් ව්‍යාපාරයට විරුද්ධව නඩුවක් දැම්මොත් ඒ ව්‍යාපාරයේ තුන්වෙනි පාර්ශවයට ගෙවිය යුතු වගකීමක් තියෙනවා. ඒ කියන්නේ ණයක් තියෙනවා. ගෙවිය යුතු වගකීම ඒ කියන්නේ කොටස්කරුවන්ගේ සීමාව වෙනවා තමන් ආයෝජනය කළ මුදලට. තවත් විශේෂයෙන් ආයෝජනය කළ මුදල කියන්නේ කොටස්වල හිමිකාරීත්වයට. තමන් ආයෝජනය කරනවා ලක්ෂ 5ක්. ව්‍යාපාරය සාර්ථක වෙනවා. නමුත් යම් අවස්ථාවක ව්‍යාපාරය අසාර්ථක වෙනවා. මේක ව්‍යාපාර ලෝකයේ විය හැකි දෙයක්. අසාර්ථක වෙච්ච අවස්ථාවකදී තමන්ගේ වගකීම කියන එක ලක්ෂ 5ට පමණයි සීමා වෙන්නේ. හැබැයි මතක තියාගන්න ඕන දෙයක් තමයි වගකීම සීමා සහිතයි කිව්වට අපරාධමය වගකීම මේට අදාළ වෙන්නේ නැහැ. සිවිල් ඒ කියන්නේ පාර්ශ්වකරුවන් අතර ඇති වෙන්නා වූ දේවල් අතර ඒ වගකීම සීමා සහිත වෙනවා. ඒක ස්වභාවයක් හැටියට සමාගමකට නෛතික පුද්ගලභාවයක් හිමි කොටස් වශයෙන් තමයි ඒ සමාගමේ හිමිකාරීත්වය සැලකෙන්නේ. වගකීම සීමා සහිතයි. එය ගොඩක් වෙලාවට ව්‍යවසායකයට වැදගත්. මොකද ව්‍යවසායකයෙක් සමහර විට වැරදුනොත් Tamanට හරියන්නත් අවස්ථාවක් තියෙන්න පුළුවන්. හැබැයි ඒක පුද්ගල හෝ හවුල් හෝ ව්‍යාපාරයක් යටතේ යම් ව්‍යාපාරයේ යම් හානියක් වෙලා තුන්වන පාර්ශවයට යම් ගෙවීමක් සිදු වීමට අවශ්‍ය වුණොත් ඒ අවස්ථාවකදී හවුල් ව්‍යාපාර හිමිකරු වුණොත් ඒක පුද්ගල හිමිකරුත් ඔහුගේ පෞද්ගලික ධනය ව්‍යාපාරය විකුණා පෞද්ගලික ධනය පවාගෙනත් අදාළ ණය කටයුත්ත හිම කරන්න වෙනවා. ඒ දක්වා ඒ වෙනවා. ඔබ අහපු අනිත් ප්‍රශ්නේ තමයි මේක කොහොමද ලියාපදිංචි කරන්නේ කියලා. ලියාපදිංචි කරනකොට යම් ලියකියවිලි වගේක් අවශ්‍යයි. පළවෙනිම ලියවිල්ල තමයි කියන ෆෝම් 1 කියලා. ආකෘතිපත්ත අංක 1. මේ ෆෝම් 1 කියන ඒ ලේඛනයේ කොටස් දෙකක් තියෙනවා. එකක් තමයි ඒ සමාගමේ අධ්‍යක්ෂකවරු කවුද සහ කොටස්කරුවෝ කවුද කියන්නේ. මොකද මේ අධ්‍යක්ෂකවරු කියන්නේ? අධ්‍යක්ෂකවරු කියන්නේ සමාගමක මේ කොටස් හිමිකාරීත්වයේ ඉන්න පුද්ගලයන් තීරණය කරනවා සමාගම පාලනය කරන්න, මැනේජ් කරන්න මට අවශ්‍යයි යම් පිරිසක්. ඒ පිරිස තමයි අධ්‍යක්ෂකවරු හැටියට පත් කරන්නේ. මම හිතන හරි මේ අධ්‍යක්ෂකවරු තමයි වග කියන්නේ. ඒ නිසා මේ ෆෝම් 1 කියන ડોකියුමන්ට් එකේ අධ්‍යක්ෂකවරුන්ගේ තොරතුරු තිබෙනවා සහ සමාගම හිමිකරුවන්ගේ තොරතුරු තිබෙනවා. මේ පිරිස එකම එක්කෙනා වෙන්නත් පුළුවන්. සමහර විට අධ්‍යක්ෂකවරු වෙන්න පුළුවන් කොටස්කරුවන් නොවන පිරිසකුත්. ලොකු මේ මතයක් තියෙනවා මේ දෙකම එකම කණ්ඩායමක් වෙන්න ඕන කියලා. එහෙම කාරණාවක් නැහැ. එතකොට අපි ෆෝම් 1 ආකෘතිපත අංක 1 සම්බන්ධව අපි කතා කළා. ඒකේ තියෙන අංග ඇතුළාන්තයේ අන්තර්ගතය කතා කළා. ඊට පස්සේ මේ ෆෝම් 1 එකේ තියෙනනේ ෆෝම් අධ්‍යක්ෂකවරුන්ගේ තොරතුරු. මේ ඉන්න හැම අධ්‍යක්ෂකවරයෙක්ම ආකෘතිපන්ත පත්‍ර අංක 18 ෆෝම් 18 යටතේ එයාගේ කැමැත්ත ප්‍රකාශ කරනවා.
ඒ කැමැත්ත ප්‍රකාශ කරලා එයා අස්සන් දෙන්න ඕන මම මේව ව්‍යාපාරයේ වට සමාගමේ අධ්‍යක්ෂකවරයෙක් වශයෙන් සේවය කරන්න බැඳී සිටිනවා කැමතියි කියලා. ඊට අමතරව ආකෘති පත්‍රාන්තක 19 ෆෝම් 90 ඒක යටතේ සමාගමකට අවශ්‍යයි සෙක්‍රටරි කෙනෙක් නැත්නම් ලේකම්වරයෙක්. ඒ ලේකම්වරයා කැමැත්ත පළ කරන්න ඕන මම මේ සමාගමේ සෙක්‍රටරි කෙනෙක් හැටියට වැඩ කරනවා කියලා. ඊට අමතරව හතරවන ලියවිල තමයි ආටිකල් ඔෆ් ඇසෝසියේෂන් සංගමික ව්‍යවස්ථාවලිය. මේ සංගමික ව්‍යවස්ථාවලිය හරියට නිකන් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් වගේ දෙයක්. ඒ කියන්නේ අපි කොහොමද මේ ආයතනය පරිපාලනය කරන්නේ? ඒක තමයි ලියවිල්ලක් හැටියට හැම ව්‍යාපාරයේ තියෙන අංගයන් කොහොමද අදාළ මීටින් එකක් තියන්නේ, කොහොමද දැනුවත් කරන්නේ, කොහොමද ඔඩිටර් කෙනෙක් පත් කරන්නේ. ඒ සියලු අංගයන් මේ ආටිකල් ඔෆ් ඇසෝසියේෂන් කියන ලියවිල තුල සවිස්තරාත්මකව විස්තර කරලා තියෙනවා. ඒතකොට මේ ආටිකල් ඔෆ් ඇසෝසියේෂන් කියන ලියවිල්ලෙහි අත්සන් කරන්නේ අවසන් පිටුවේ අත්සන් කරන්නේ කොටස්කරුවන්. මොකද කොටස්කරුවන් තමයි සමාගමත් එක්ක මූලික වශයෙන් බැඳිලා සිටින්නේ අර අයිතිවාසිකමත් එක්ක. ඔබට තේරෙනවා ඇති ෆෝම් 1 එකේ අත්සන් කරනවා කොටස්කරුවන් සහ ආටිකල් ඔෆ් ඇසෝසියේෂන් එකේ අත්සන් කරනවා කොටස්කරුවන්. තවත් අංගයක් තියෙනවා මට වට කියන්න විශේෂයෙන්ම ස්ටාර්ට්අප් එකක්. ස්ටාර්ට්අප් එකක් වුණාම එයාලට සෙක්‍රටරි කෙනෙක් පත් කර ගැනීමේදී ක්වොලිෆයිඩ් සෙක්‍රටරි කෙනෙක් අවශ්‍යද කියලා ප්‍රශ්න තියෙනවා. මේ ක්වොලිෆයිඩ් සෙක්‍රටරි කෙනෙක් කියලා අදහස් කරන්නේ එයා යම් සුදුසුකමක් මත ගණකාධිකාරවරයෙක්, නීතිඥවරයෙක්, එහෙම නැත්නම් රෙජිස්ට්‍රාර්වරයෙක් තීරණය කරනවා මෙයා සුදුසුකම් ලත් සෙක්‍රටරි කෙනෙක් කියලා. ඒ වගේ අවශ්‍යතාවයක් මතු වෙන්නේ ඒ සමාගමේ ප්‍රාග්ධනය ලක්ෂ 5කට වඩා වැඩි අගයක් දරනවා නම් හෝ සමාගමේ ටර්න්ಓවර් එක නැත්නම් පිරිවැටුම ලක්ෂ 10කට වඩා වැඩි වෙනවා. එහෙමත් නැත්නම් තනි පුද්ගලයෙක් උදාහරණයක් හැටියට X කියන පුද්ගලයා එයා සමාගමේ අධ්‍යක්ෂකවරයා, එක අධ්‍යක්ෂකවරයා, එයා එක කොටස්කරුවා. එයා විතරයි කොටස්කරුවා වෙන්නේ. 100%ක් එයා තමයි හිමිකාරීත්වය. ඒ අවස්ථාවකදී ඒ පුද්ගලයාට සෙක්‍රටරි කෙනෙක් වෙන්න බෑ. මම කියන්නේ මේ සෙක්‍රටරි කෙනෙක් වෙන්න බැරි අවස්ථාවක්. හතරවෙනි අවස්ථාව තමයි ෆොරින කෙනෙක්ට. ඒ කියන්නේ විදේශිකයෙක්ට බෑ සමාගමක සෙක්‍රටරි කෙනෙක් හැටියට වැඩ කරන්න. එතකොට ව්‍යවසායකයෙක් කියන්නේ ස්ටාර්ට්අප් එකකට මූලික වශයෙන්ම අධ්‍යක්ෂකවරයෙක්ව පත් කරන්න පුළුවන් සෙක්‍රටරි කෙනෙක් හැටියට. හැබැයි ওই කොන්දේසි 4 සපුරනවා. පටන් ගැනීමක් හැටියට ලොකු පිරිවැටුමක් නැත්තම්, ටර්න්ಓවර් එකක් නැත්තම්, බිස්නස් එකක් නැත්තම් ඔයාලට පුළුවන් තමන්ම අධ්‍යක්ෂකවරයෙක් හැටියට තමන්ගේ මිත්‍රයාට අධ්‍යක්ෂකවරයෙක් හැටියට වැඩ කරන්න. නමුත් ඒ අධ්‍යක්ෂකවරයෙක් සෙක්‍රටරි කෙනෙක් හැටියට ලේකම්වරයෙක් වැඩ කරනකොට නමුත් ඒ වගකීම් ඉටු කරන්න ඕන. විශේෂයෙන්ම මිනිත් බුක් එක මේන්ටේන් කරන්න, ෂෙයාර් ලෙජර් එක මේන්ටේන් කරන්න ඒවා ඔහු විසින් සිදු කළ යුතු වෙනවා. ඉතින් ක්‍රමවේදය අදාළ ෆෝම්ස් මං කියපු ෆෝම් 1, ෆෝම් 18, ෆෝම් 19 ආටිකල් ඔෆ් ඇසෝසියේෂන් ඒ කියන ලියවිලිත් එක්ක මූලිකවම කරන්න ඕන නේම් රිසර්වේෂන් එක. මුලින්ම නම සමාවෙන්න මම ඒක මුලින්ම එනවා වගේ තමයි නාම ලියාපදිච්ච. මුලින්ම මේ බලන්න මේ චෙක් කරලා බලන්න මේ නම තියෙනවද කියලා. ඒ චෙක් වෙච්ච නමත් එක්ක මේ ලියකියවිලි සම්බන්ධ කරන්න පුළුවන් අදාළ ඉඩම් සමාවෙන්න සමාගම් රෙජිස්ට්‍රාර් කාර්යාලයට. මේ සමාගම් රෙජිස්ට්‍රාර් කාර්යාලය දීලා තියෙනවා දැන් EROC කියලා වෙබ්සයිට් එක. දැන් EROC වෙබ්සයිට් එක හරහා පුළුවන් Tamanට අන්තර්ජාලය ඔස්සේ අදාළ ආකෘති පත්‍ර බහ ඩවුන්ලෝඩ් කරලා ඒවා අස්සම් කරලා ඒවා අප්ලෝඩ් කරලා ඒ කියන්නේ දැන් ඉස්සරට වඩා තාක්ෂණයත් එක්ක මේ තාක්ෂණය ගොඩක් ඉස්සරහට ගිහිල්ලා සමාගමක් ස්ථාපනය කිරීම ඉතාමත් පහසු වෙලා තියෙනවා. ඒතර ක්‍රියාවලිය මේ ලියකියවිලි අතර සම්බන්ධ කිරීම ඉතාමත් කෙටි කාලයක් තුළ ලබා ගන්න පුළුවන්.